ආයුබෝවන් මම මේ අද මගේ channel එකේ මම මේ වීඩියෝ එක කරන්න බලාපොරොත්තු වෙන්නේ වචනයක් කතා කරන්න මේ ඇති වෙලා තියෙන තත්ත්වය කොරෝනා වෛරසය ගැන. ඇත්තටම මේ අවස්ථාවේ රජයෙන් විසින් අරගෙන තියෙන මේ තීරණය ඒ කියන්නේ එයාපෝට් එක ගුවන් තොටුපළ වහන්න ගත්ත තීරණය ඇත්තටම ගොඩක් හොඳ තීරණයක්. මේ තීරණය ගන්න තිබුණේ ගොඩක් වේලාසනින්. ඒ වගේම තමයි පිටරට ඉන්න ගොඩක් අය මන්නම් කියන්නේ ලංකාවට යන්න එපා. ඒ රටවල් වල ඉන්න අපි ඇත්තටම ලංකාවේ අපේ කොරෝනා තිබුණු අය හිටියේ නැහැ. ලංකාවේ කොරෝනා තිබුණ නැහැ. ඉතින් පිටරට හිටපු අය තමයි ලංකාවට කොරෝනා අරගෙන ගියේ. ඉතින් ඇත්තටම ලංකාව කරගත්තේ කොරෝනා අරන් තියාගත්තා වගේ වැඩක් තමයි ලංකාවට උනේ. ඒ වගේම තමයි මේ රටවල් වල තියෙන පහසුකම් අපේ ලංකාවේ නෑ. අපිට පහසුකම් ඒ තරම් නෑ. මේ රටවල් වලත් ගොඩක් වෙලාවට මේ කොරෝනා වෛරසය පැතිරිලා යන්නේ. ප්‍රධානම හේතුව තමයි මේ මිනිසුන්ගේ පිළිගැනීම තියෙන්නේ සිප වැළඳ ගැනීමෙන්. ඉතින් මේ සිප වැළඳ ගැනීම නිසා තමයි වැඩිපුරම මේ කොරෝනා වෛරසය පැතිරිලා යන්නේ. ඉතින් ඒ වගේම අපේ රටේ එක අතකට ඒ වගේ සිරිත් විරිත් නැහැ. ඒ අතින් අපි වාසනාවන්තයි. ඉතින් මේ අවස්ථාවේ මට කියන්න තියෙන්නේ හැමෝම ගෙවල් වලට වෙලා ඉන්න, තම තමන් පරිස්සම් වෙන්න, ආරක්ෂා වෙන්න. ඒ වගේම තමයි ගෙදරට අවශ්‍ය බඩු එකවර අරගෙන යන්න. සැරෙන් සැරේට කඩවල් වලට යන්න එපා, ටවුමට යන්න එපා. ගෙවල් වලට වෙලා ඉන්න. ඒක අතකට ඒ වගේම මේ අවස්ථාවේ නිවාඩුයි කියලා පාටි දාන වෙලාවක් නෙමෙයි. එකට එකතු වෙලා පාටි දාන සතුටු වෙන වෙලාවක් නෙමෙයි. මේ අවස්ථාවේ හැමෝම අවදියෙන් ඉන්න. කොයි වෙලාවෙ කොයි මොහොතේ මේ වෛරසය Tamanට තමන්ගේ ශරීරයට ඇතුල් වෙනවද කියන්න අපිට දන්නේ නැහැ. ඉතින් ඇත්තරම මේ වෙලාවේ මොකෙම බිස්නස් පාඩු වෙනවා, ආදායම් මාර්ග නැති වෙනවා, රස්සාව නැති වෙනවා. එදා වේලා හම්බ කරගෙන කන මිනිසුන්ගේ ආදායම නැති වෙනවා. එදා වේලා කරගෙන කන්න බැරි තත්ත්වයක් ඇති වෙනවා. ඉතින් මේක ව්‍යසන තත්ත්වයක් ඇති වෙලා තියෙන වෙලාවේ රටට ඒවා ගැන මේවා ගැන හිතන්න එපා. තමන් ගැනත් අනුන් ගැනත් හිතන්න. හැමෝම ආරක්ෂා වෙන්න. ඉතින් අපි දකිනවා මේ රටවල් වල කොයිතරම් මේ ව්‍යසනය පැතිරිලා යනවාද කියලා. ඇත්තෙම කියනවා නම් මම මේ ඉන්න රටෙත් මේගොල්ලන් කිසිම සැලකිල්ලක් දැක්ුවේ නැහැ මේ වෛරසය පිළිබඳව. එයාපෝට් වැහුවේ නැහැ. පිටරට මිනිස්සු හැම එක්කෙනාම කිසිම නිරෝධායන ක්‍රියාමාර්ගයකට ඇතුළු නොවි රට ඇතුළට ඇතුළු වුණා. දැන් රට පුරාම දවස ගානේ කොරෝනා වෛරසය බැවුණු මිනිසුන් හොස්පිටල් ඒවලට ගෙනියනවා. කොරෝනා වැළඳුණු සංඛ්‍යාව දවසින් දවස වැඩි වෙනවා. ඉතින් ඇත්තටම මේක hina වෙන්නවත් සතුටු වෙන්නවත් අවස්ථාවක් නෙමෙයි. ඇත්තටම මේ රටෙත් මිනිස්සු පුරුදු වෙලා ඉන්නේ හවසට රාත්‍රියට ක්ලබ් ගාන යන්න, කොෆි ෂොප් වලට ගිහිල්ලා කෝපි බොන්න. ඉතින් ඒවා තමයි මේ රටවල් වල තියෙන නරක පුරුදු. ඇත්තටම ඒවා නිසා තමයි ගොඩක් වෙලාට මේ කොරෝනා වෛරසය පැතිරිලා යන්නේ. ඒ වගේම තමයි මේ රටටත් පිටරට ගිහිල්ලා ආපු අය තමයි මේ රටටත් කොරෝනා අරගෙන ආවේ. ඒගොල්ලන් රට පුරාම කොපි ෂොප් වල, සුපර් වල හැමතැනම ඇවිදලා මේ අනිත් අයටත් මේ කොරෝනා වෛරසය බෝ කරලා ඉවරයි. එයින් දැන් රට පුරාම කොරෝනා වෛරසය වැළඳුණු රෝගීන් හමු වෙනවා. ඉතින් දවස ගානේ මේ සංඛ්‍යාව ඉහළ යනවා. තාම කවුරුත් මැරිලා නැහැ. ඉතින් මගේ ලංකාවටත් මේ වගේ තත්ත්වයක් ඇත්තටම උදා කරන්න එපායි. ඒක තම තමන් පරිස්සම් වුණොත්, තම තමන් හිතුවොත් මේ භයානක රෝගය ගැන, මේ භයානක වෛරසය ඇතුළු වුණාම තියෙන භයානකකම ගැන හිතලා තම තමන් පරිස්සම් වෙන්න හිතුවොත් ඇත්තටම අපිට ජාතියක් විදියට, රටක් විදියට මේ කොරෝනා වෛරසය මැඩපවත්වන්න පුළුවන්. ඉතින් ඒකට හැමෝම මේ වෛරසයට බය වෙන්න. ඇත්තටම මේක අපිට මේ රෝගයෙන් වැළකීලා ඉන්න එක තමයි අපිට තියෙන එකම විසඳුම. මේකෙන් වැළකීලා ඉන්න එක තමයි වඩාත්ම වැදගත් වෙන්නේ. මොකද මේ වෛරසය තමන්ගේ ශරීරයට ඇතුල් වෙලා දවස් 14ක් ගියාට පස්සේ තමයි මේකේ රෝග ලක්ෂණ එළියට එන්නේ. ඉතින් ඒ වෙද්දි දවස් 14ක් වෙද්දි තමන්ගේ වටේ ඉන්න අසුරු කරන හැම කෙනාටම මේ කොරෝනා වෛරසය අපි බෝ කරලා ඉවරයි. ඒ නිසා
මේ ලෙඩේ තියෙන භයානකකම ගැන තේරුම් ගන්න හැමෝම අනේ ලංකාවේ අපිට අපේ ජාතිය බේරන්න හැමෝම එකතු වෙන්න. ඉතින් මමත් ඉන්නේ පිටරට. මටත් දුවගෙන යන්න තිබුණා ලංකාවට. මමත් කැමති නැහැ. මට කොරෝනා වැරඳුනත් මැරෙන්නේ මං විතරයි. මගේ පවුලේ අය මරා ගන්න මම කොහොමවත් කැමති නැහැ. ඒ නිසා මම ලංකාවට යන්නේ නැහැ. ඉතින් ඇත්තටම ලංකාවේ මිනිස්සුනේ මම කියන්නේ හැම නිතරම කඩවල් වලට රංජු ගහන්න සෙල්ලම් කරන්න විනෝද වෙන්න මුහුදු වෙරළවලට යන්න එපා. තමන්ගේ ගෙවල් වලට වෙලා ඉන්න නෑ. දැන් එක්කවත් බලන්න යන්න එපා. තමන්ගේ දැන් අපේ ගෙදර මම කිව්වේ අපේ ගෙදර අයටත් මේකේ භයානකකම තාම තේරිලා නෑ. ඉතින් අපේ ගෙදර අයත් බිස්නස් කරනවා. ඉතින් මම කිව්වේ ජීවත් වෙලා හිටියොත් බිස්නස් කරගන්න පුළුවන්. බිස්නස් නැති වෙයි කියලා ජීවිතේ අනතුරේ දාගන්න එපා. තමන්ගේ බිස්නස් කරගන්න තමන්ගේ බිස්නස් එකට මිනිස්සු හතර වටින්ම එනවා. ඒ නිසා පරිස්සම් වෙලා තියෙන දෙයක් අරගෙන ගෙදර ගිහිල්ලා කාලා බීලා ගෙදරට වෙලා ඉන්න මේ ව්‍යසන තත්ත්වය තියෙන වෙලාවේ ඇත්තටම මොලේ පාවිච්චි කරන්න කල්පනා කරන්න මේ රෝගයට බය වෙන්න. එහෙම වුණොත් තමයි ඇත්තටම මේ රෝගයෙන් අපිට වැළකෙන්න පුළුවන් වෙන්නේ. මේ රෝගේ පරද්දන්න පුළුවන් වෙන්නේ. ඉතින් දැන් වෙච්ච දේ වෙලා ඉවරයි. ලංකාවට කොරෝනා ඇවිල්ලා ඉවරයි. ඉතින් තාම රට තුල පැතිර යන්න නොදී තමන් ආරක්ෂා වෙලා ඉන්න. ඇත්තටම වැඳලා කියන්න හිතෙනවා මට වඳින්න හිතෙනවා ලංකාවේ මිනිස්සුන්ට පරිස්සම් වෙන්න. ඉතින් මේ ඒ වුණත් අපිට කරන්න පුළුවන් එකම දේ තමයි මේ මම කියන්නේ මටත් හරිම හිතේ වේදනාවයි හරිම දුකයි මගේ රට ගැන මගේ පවුලේ අය ඒ වගේම මගේ පවුලේ අයත් මේ අවස්ථාවේ මේ භයානක තත්ත්වය තේරුම් අරගෙන නැහැ. මේ රෝගේ භයානකකම තේරුම් අරගෙන නැහැ. ඉතින් ඇත්තටම ඒ ගැන මටත් හරිම කනගාටුවක් තියෙනවා මගේ පවුලේ අය ගැන. ඉතින් ඒ වගේම තමයි මේ රටෙත් මේ විදිහට කොරෝනා වෛරසය වැඩියෙන් දවස ගානේ රෝගීන් වැඩි වෙන්න හේතුව තමයි මේ රටත් මුලින්ම මේ රෝගය ගැන ඒ තරම් සැලකිල්ලක් දැක්ුවේ නැහැ. අනිත් එක තමයි මේ මිනිස්සු හැම නිතරම කැමති මොනවා තිබුණත් හවසට එකතු වෙලා විනෝද වෙන්න. මේ රටේ මිනිස්සු ගොඩක් විනෝද වෙන මිනිස්සු තමයි ඉන්නේ. මේ මිනිස්සු හැමදාම ක්ලබ් ගාන යනවා, නයිට් ක්ලබ් යනවා, එකට එකතු වෙලා විනෝද වෙනවා, කනවා බොනවා. ඉතින් ඒ වගේ සිරිත් පිරිත් තමයි තියෙන්නේ. ඉතින් ඒවා නවත්ත ගන්නේ නැහැ. මේක නැවැත්තුවේ නැහැ. නවත්ත ගත්තේ නැහැ මේ මිනිස්සු. ඒ නිසා තමයි මේ තරමටම මේ රටේ කොරෝනා වෛරසය පැතිරිලා යන්නේ දවස ගානේ රෝගීන් වැඩි වෙන්නේ. ඉතින් මේ කොරෝනා වෛරසයෙන් හැම දෙනාම නිදහස් වේවා, හැම දෙනාටම සහනය ලැබේවා කියලා මම ප්‍රාර්ථනා කරනවා. වැඳලා කියන්නේ හැමෝම පරිස්සම් වෙන්න, මේ කොරෝනා වෛරසයට බය වෙන්න, තමන් ඈත් වෙලා ඉන්න, තමන් එකතු වෙලා විනෝද වෙන අවස්ථාවක් නෙවෙයි මේක. විනෝද වෙන්න අපිට පුළුවන්. අපි ජීවත් වෙලා හිටියොත්, අපේ ජීවිතය බේරගෙන හිටියොත් අපිට හැම දෙයක්ම කරන්න පුළුවන්. ඒ නිසා ආරක්ෂා වෙන්න හැමෝම මේ දේ හිතට ගන්න. අතාරින්න එපා. ගණන් ගන්න නැතුව ඉන්න එපා. අපිට නෑ මේ පළාතේ අපිට නෑ අපේ පළාතේ ඕවා නෑ අපිට මේවා එන්නේ නෑ අපි ඉන්නේ එහෙමයි මිනිස්සු හිතන්නේ. එහෙම හිතන්න එපා. මේක කොහෙන් එනවද කොහොම මොනවා වෙනවද කියලා අපිට හිතා ගන්නවත් බැරි විදිහටයි මේ කොරෝනා වෛරසය පැතිරිලා බෝ වෙලා යන්නේ මිනිස්සුන්ට. ඒ නිසා මේකට බය වෙලා මේකෙන් පරිස්සම් වෙන්න. මගේ රට ආරක්ෂා කරන්න. අපිට සම්පත් නැහැ. අපිට රටේ මිනිස්සු ගොඩක් නැහැ. අපේ ජාතියේ මිනිස්සු අපිට ගොඩක් නැහැ. අපි පරිස්සම් වෙන්න ඕන. ඉතින් ඇත්තටම අපේ රටේ මිනිස්සු ගැන අපිට කැක්කුමක් තියෙනවා. වේදනාවක් තියෙනවා. ඉතින් ආරක්ෂා වෙන්න හැමෝම වැඳලා කියන්නේ. ආරක්ෂා වෙන්න. යන්න එපා. පාටි දාන්න එපා. තැන් වල එකතු වෙලා විනෝද වෙන්න එපා. ඔය සුපර් මාකට් අර වගේ මේ වගේ එකතු වෙලා හැම වෙලාවෙම කඩවල වලට රින්ගන්න යන්න එපා. Tamanට අවශ්‍ය බඩු මුට්ටු එකවරක ගිහිල්ලා තියාගන්න. හැම නිතරම ටවුමට කඩවල වලට යන්න ලෑස්ති වෙන්න එපා. පරිස්සම් වෙන්න. වැඳලා ඉල්ලන්නේ. ආදරේ හැමෝටම ආදරෙන් ඉල්ලන්නේ. වැඳලා කියන්නේ. පරිස්සම් වෙන්න හැමෝම. මේ කොරෝනා වෛරසය පරද්දන්න පුළුවන්. බේරෙන්න පුළුවන්. ඒකට අවශ්‍ය පරිස්සම විතරයි. ඉතින් ඔයාලා හැමෝම මේ වීඩියෝ එක ෂෙයා කරන්න, හැමෝටම දැනගන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්න, පෙන්නන්න, හැමෝටම මේ උපදේශ මේ පණිවිඩය දෙන්න. අපි මේ පිටරට ඉඳගෙන ඔයාලට මේ දේවල් කියන්නේ අපේ ඇස් වලට පේනවා. අපිට දරා ගන්න අමාරුයි මේ දේවල්. සමහර විට අපිට අද මේ මීඩියට හෙට මොනවා වෙනවද කියන අපිත් දන්නේ නැහැ. ඉතින් අපිත් පුළුවන් තරම් පරිස්සම් වෙලා තමයි ඉන්නේ. ඒත්
කියන්න දන්නේ නැහැ කොයි විදියෙන් මොනවා වෙනවද කියන්න අපි දන්නේ නැහැ. කොයි විදියෙන් මේ රෝගේ බෝ වෙනවද කියන අපිටවත් හිතා ගන්න බෑ. ඇත්තටම හිතා ගන්න බැරි විදියට තමයි මේ රෝගේ පැතිරිලා යන්නේ. ඉතින් ඔයමෝගෙම ඉල්ලනවා මේ වීඩියෝ එක කරුණා කරලා හැමෝටම බලන්න, ෂෙයා කරන්න. ප්‍රථම දේ හොඳම දේ තමයි තම තමන්ගේ පරිස්සම ඈත් වෙලා ඉන්න එක.